ශ්‍රී ලංකාවේ වැසි වනාන්තරවල අභ්‍යන්තරේ ඉතා කුඩා සහ හුරු බූටී පෙනුමක් ඇති ලෝකයේ කුඩාම කුර සහිත ජීවයා ජීවත් වේ. ශ්‍රී ලංකන් ස්පොටඩ් චෙව්රටින් යන විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන මෙම සර්පයා ශ්‍රී ලාංකිකයන් අතර මීමින්නා ලෙස ප්‍රසිද්ධ වී ඇත. උස සෙන්ටිමීටර් 55 60ක් වන අතර කිලෝග්‍රෑම් 3 3.8ක් අතර බරකින් යුක්ත වන මෙම සත්වයා ශ්‍රී ලංකාවට ආවේණික ලොව සිටින කුඩාම මුවා වේ. ඔහුගේ සියුම් කකුල් සහ පැල්ලම් සහිත කබාය වනාන්තරයේ පඳුරු අතර ජීවත් වීමට පරිපූර්ණ ලෙස සැකසී ඇත. බොහෝ විට රාත්‍රී කාලයේ ක්‍රියාශීලී වන මීමින්නා රහසිගත ජීවිතයක් ගත කරයි. ඔවුන් වැටුණු පළතුරු, කොළ සහ මෘදු රිකිලි අනුභව කරයි. ඉතාමත් කඩිසර හැසිරීමක් ඇති මෙම සත්වයා විලුපිකන්ගෙන් බේරීමට තත්පර කිහිපයකින් ඝන වෘක්ෂලතා දිය හරහා වේගයෙන් දිව යයි. කනගාටුවට කරුණ නම් වාසස්ථාන අහිමි වීම සහ දඩයම් කිරීම හේතුවෙන් අද වන විට වඳවීමේ තර්ජනයට ලක් වී ඇති සත්වයෙක් වේ. ඉතින් ශ්‍රී ලංකාවේ මීමින්නා සෝබාදහමේ සමතුලිතතාවයට විශාල කාර්යභාරයක් කරන ඉතාමත් වැදගත් සත්වයෙක් වේ. ඉතින් ශ්‍රී ලාංකිකයන් විදියට මෙම සත්වයා රැක ගැනීම අපගේ යුතුකමයි.